ශිෂ්‍යත්වය හරි ලේසි. මේ ශිෂ්‍යත්ව විභාගයට සූදානම් වන අපේ පුංචි යාළුවන්ටයි. ආයිබුවන් පුංචි දුවේ පුතේ, සිතේ FM පුංචි අපේ ගුරුගෙදර ශිෂ්‍යත්වයේ හරි ලේසි පාඩම් මාලාවත් එක්ක තමයි අපේ පුංචි දුල පුතාලා මේ සම්බන්ධ වෙන්නේ. පුංචි දුව පුතාට මතකයි අපි ඊයේ දවසේදී කතා කළේ කාලය පිළිබඳව ලියවෙච්ච කවි පන්තියක් ගැන. එහිදී මං අපේ පුංචි දුවට පුතාට මතක් කරා පැය 24 ඔරලෝසුව ගැන, ඩිජිටල් ඔරලෝසුව ගැන. ඉතින් අපේ පුංචි දුව පුතා ඩිජිටල් ඔරලෝසුව පැය 24 ඔරලෝසුව දැක්කා, හඳුනගත්තා. මේ ඔරලෝසුවේ රාත්‍රියේ රෑ 12ට කොහොමද පිහිටන්නේ? රෑ 12ට පුංචි දුව පුතේ මේ ඔරලෝසුවේ ඉලක්කම් පිහිටන්නේ බින්දුවේ දෙකක්, මැදට තිත් දෙකක්, නැවත බින්දු දෙකක් ලෙස. බින්දු හතරක් තමයි ඉලක්කම් පිහිටන ආකාරය පෙන්වන්නේ. රාත්‍රී 12යි. අපි මේ රාත්‍රී 12 ඔරලෝසුව පැය 24න් ලිව්වහම පැය කියලා ලියලා බින්දු දෙකක් ලියලා තිත් දෙකක් මැදට යොදලා තමයි නැවත බින්දු දෙකක් යොදන්නේ. මේක මධ්‍යම රාත්‍රී 12යි. දැන් පුංචි දුව පුතේ මේ මහරෑ 12 ඉවර වුණාම, නැත්තම් මහරෑ 12ට ඩිජිටල් ඔරලෝසුවේ බින්දු හතරක් ආවහම තවත් විනාඩි 10ක් විතර ගියොත්, තව මිනිත්තු 10ක් යනකොට මේක පිහිටන්නේ බින්දුවයි බින්දුවයි තිත් දෙකයි 10යි කියලා. එතකොට මේ දැක්වෙන ඔරලෝසුව අපි කොහොමද කියවන්නේ? අපි මේ කියන ඔරලෝසුව ඉස්සරහට බින්දු දෙකයි, මැදට තිත් දෙකයි, නැවත 10යි යෙදෙන ඔරලෝසුව අපි කියන්නේ පෙරවරු 12යි 10යි කියලා. ඔන්න බලන්නකෝ, මහරෑ 12ට ඩිජිටල් ඔරලෝසුවේ තියෙන්නේ බින්දු දෙකයි ඉදිරියට. හැබැයි අපි ඒ 12 පැනලා මිනිත්තුවක් දෙකක් ගියාම අපි කියන්නේ ඉදිරියේ තියෙන බින්දු දෙක වෙනුවට පෙරවරු 12 පසු වී කියලා. එහෙනම් හොඳට මතක තියාගන්න ඕනේ, ඩිජිටල් ඔරලෝසුවේ තියෙන වෙලාවක් සාමාන්‍ය ඔරලෝසුවෙන් කියවන්න උනොත් අපි ඉදිරියේ තියෙන බින්දු දෙකක් නම් අපි ඒ බින්දු දෙකට කියන්නේ පෙරවරු 12. පෙරවරු 12යි 10යි, පෙරවරු 12යි 25යි, පෙරවරු 12යි 40යි. අන්න එහෙම ඉදිරියේ තියෙන බින්දු දෙක අපි කියවනවා. එතකොට පුංචි දුව පුතේ පැයක් විතර ගත වුණොත් මොකද වෙන්නේ? මේ බින්දු දෙකෙන් ඉදිරියේ තියෙන බින්දුව එහෙම තියෙද්දි 1.1 32 ඔන්න අපි හිතමු විනාඩි 20ක් ගිහිල්ලා 20යි. එතකොට එහෙනම් ඔන්න පැය 24 ඔරලෝසුවේ පිහිටනවා 0.1 32 20. මේ කියන්නේ පෙරවරු 1.31 20. බලන්නකො, පෙරවරු 12ට පස්සේ තමයි පෙරවරු 1 ආවේ. පැය 24 ඔරලෝසුවේදී බින්දු දෙකට පස්සේ 1 එනවා සාමාන්‍යයෙන්. නමුත් අපි කියවන්නේ පෙරවරු 12 පසු වී මිනිත්තු 10යි. ඊළඟට පැයක් ගත වුණොත් පෙරවරු 1 පසු වී මිනිත්තු 10යි. එහෙනම් අපේ පුංචි දුල පුතාලා මතක තියාගන්න ඕන වැදගත් කාරණේ තමයි මහරෑ 12 පැන්නහම විනාඩි කීයක් ගියත් අපි කියන්නේ පෙරවරු 12 පසු වී. හැබැයි පැයක් ගියහම අපි කියන්නේ පෙරවරු 1. පැය දෙකක් ගත වුණහම අපි කියන්නේ පෙරවරු 2 පසු වී. තව විනාඩි 30ක් ගිහිල්ලා නම් 2 පසු වී මිනිත්තු 30යි. එතකොට පුංචි දුව පුතේ මේක අපි පටලව ගන්නේ නැතුව හොඳ කල්පනාවෙන් ඉන්න ඕනේ. පැය 24 ඔරලෝසුව නැත්තම් ඩිජිටල් ඔරලෝසුව සම්මත ඔරලෝසුව අපිට දක්වලා එම ඔරලෝසුවේ ඉදිරියේ තියෙන බින්දු දෙකක් නම් ඊළඟට ඉලක්කම් තියෙනවා නම් අපි එතනට කියන්නේ පෙරවරු 12 පසු වී කියන කාරණේ.
හොඳයි එහෙනම් අපි තවත් වැදගත් කරුණු මේ ඔරලෝසු ගැන අපේ පුංචි දුල පුතාලත් එක්ක කතා කරනවා පුංචි විවේකයක් අරගෙන ගීතයක් රසවිඳලා. ඕ පුංචි දුවේ පුතේ, අද අපි අපේ පුංචි දුල පුතාලත් එක්ක කතා කරන්නේ කාලයේ මනින උපකරණයක් වෙච්ච ඔරලෝසුව ගැන. එයිනුත් පැය 24 ඔරලෝසුව ගැන තමයි අපි කතා කරමින් ඉන්නේ. එතකොට පුංචි දුව පුතේ, මේ පැය 24 නැත්තම් සම්මත ආකාරයේ ලිවීම ඩිජිටල් ඔරලෝසුව කියලා අපි නම් කරන්නේ, එක දිගට දවසේ පැය 24ම මෙම ඔරලෝසුවෙන් ගමන් කරනවා පෙන්눔 කරන නිසා. එතකොට පෙරවරු 8.8 32.2 පෙරවරු 9.30 0.9 මැදට 32.30 පෙරවරු 10 ඉඳලා මේක වෙනසක් වෙන්නේ නැහැ. මධ්‍යාහ්න 12 වෙද්දි දවල් 12 වෙනකොට මෙම ඩිජිටල් ඔරලෝසුවේ පිහිටන්නේ 12 ඉලක්කම. පස්සරු වෙලාම අපි දන්නවනේ, පස්සරු 1 පස්සරු 2. නමුත් පුංචි දුවේ පුතේ, මේ ඩිජිටල් ඔරලෝසුවේදී පස්සරු කියලා එහෙම වෙනස් වෙලා 1 2 කියලා ගමන් කරන්නේ නැහැ. පස්සරු ඔරලෝසුව වුණත් ඩිජිටල් ඔරලෝසුවේදී 1 දිගට ඉලක්කම් ගමන් කරනවා. පස්වරු 1 කිව්වහම 12න් පස්සේ 1ක් වුණාට මේ ඩිජිටල් ඔරලෝසුවේ ලියවෙන්නේ 13. එහෙනම් පස්වරු 2:15 කිව්වොත් ලියවෙන්නේ 14:32. ওই විදිහට බැලුවාම පුංචි දුවේ පුතේ, මේ පැය 24 ඔරලෝසුවේ පස්වරු 3:40 කියලා ලියන්න වුණොත්, පස්වරු 3 කියන්නේ දවල් 12ට පස්සේ 3ක්. ඒ නිසා මොකද වෙන්නේ, 12ට 3ක් එකතු කරනවා. එතකොට 13 14 15 පැය 15යි මිනිත්තු 40යි. අන්න අපිට පුළුවන් පැය 24 ඔරලෝසුවේ කොහොමද ඔරලෝසුව පිහිටන්නේ කියලා සකස් කරගන්න. සාමාන්‍යයෙන් පස්සරු කියන වේලාවට 12ක් එකතු කරලා පස්සරු 8:30 කිව්වොතින් අපි දන්නවා ඩිජිටල් ඔරලෝසුවේ පේන්නේ 8ට 12ක් එකතු කරලා 20යි. එතකොට 20:30 මැදට 32ක් එනවා. ওই විදියට ගමන් කරලා පුංචි දුවේ පුතේ, පස්සරු 11 වුණාම 12ට 11ක් එකතු කළ විට ලැබෙන 23 කියන ඉලක්කම ලැබෙනවා, මැදට 32ක් ලැබෙනවා. එතකොට පස්සරු 11යි 10 වුණොත් 23යි 32යි 10යි. එතකොට පුංචි දුවේ පුතේ, මහරෑ 12 දවස අවසන් වෙනවා. අපි තුන් පස්සරු 11යි 59. ඒ කියන්නේ පස්සරු 11 ඩිජිටල් ඔරලෝසුවේ පෙන්වන්න අපි 12ක් එකතු කරන්න ඕනේ. එතකොට 12ක් එකතු කරනාම අපිට එනවා 23යි 32යි 59. එතකොට මීට පස්සේ එක ඉලක්කමක් ගමන් කළොත් ගත වුණොත් මොකද වෙන්නේ, මේක පැය 24 බවට පත් වෙන්න ඕනේ. 23යි 32යි 59ට තව එකක් එකතු වෙච්ච ගමන් දවස හමාර වෙනවා, පැය 24 සම්පූර්ණ වෙනවා. නමුත් පුංචි දුවේ පුතේ, කිසිම වෙලාවක මේ ඩිජිටල් ඔරලෝසුවේ 24 යෙදෙන්නේ නැහැ. 23යි 59ට තව 1 මිනිත්තුවක් ගත වෙච්ච ගමන් මේ ඔරලෝසු මූණත වෙනස් වෙනවා 0.2යි 32යි 0.4ක් ලෙස. එහෙනම් පුංචි දුවේ පුතේ, මතක තියාගන්න ඕනේ, මධ්‍යම රාත්‍රී 12 වැටෙන්නේ පැය 24 නෙමෙයි 0.4. එතකොට මධ්‍යම රාත්‍රී නැත්නම් පස්වරු 11 පසු වී මිනිත්තු 59 වෙනකොට ඩිජිටල් ඔරලෝසුවේ පිහිටනවා 23යි 32යි 59. එතකොට තව 1 මිනිත්තුවක් ගත කලින් පස්සේ ඔරලෝසුව වෙනස් වෙනවා 0.4ක් දක්වා. එන අපේ පුංචි දුල පුතාලා, ඔය වෙනස් කළ හැකි ඩිජිටල් ඔරලෝසුවක් අරගෙන
වැඩිහිටියෙක්ගේ උදව් අරගෙන මේක ක්‍රියාත්මක කරලා බලන්න රාත්‍රී 12 වෙනකන් කොහොමද මේක ඉලක්කම් මාරු වෙන්නේ කියලා. එනං උන අපේ පුංචි දුර පුතාලා මම හෙටත් හමු වෙනවා. එතෙක් අපේ පුංචි දුර පුතාට සුබ දවසක්. ශිෂ්‍යත්වය හරි ලේසි. මේ ශිෂ්‍යත්ව විභාගයට සූදානම් වන අපේ පුංචි යාළුවන්ටයි